හොඳයි යාළුවනේ අදත් ඔයාලා සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා SKTech YouTube channel එකට. ඉතින් තවත් අලුත් වීඩියෝ එකක් අරන් වෙලා තියෙනවා. ඉතින් තවත් අලුත් දෙයක් මම මේ වීඩියෝෙන් කතා කරනවා. ඉතින් මම අද කතා කරනවා ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එක කොහොමද ඔයගොල්ලෝ ලැප් එකේ හරි ඩෙස්ක්ටොප් එකේ හරි ස්ක්‍රීන් එකට මිරර් කරන්න කියලා නැත්නම් ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔයගොල්ලෝ පරිගණකයට ගන්න කොහොමද කියලා කතා කරනවා. ඉතින් ඔයාලට මේ ක්‍රමයේදී ඉතින් ඔයාලට ෆෝන් එකේ ෆිල්ම් එකක් බලනවා වෙන්න පුළුවන්. එතකොට ඔයාලට පුළුවන් මේ ලැප් එකේ ස්ක්‍රීන් එකට උනත් මේක මිරර් කරන්න නැත්නම් ඩෙස්ක්ටොප් එකට උනත් මේක මිරර් කරන්න පුළුවන්. ෆෝන් එකේ ස්ක්‍රීන් එක සමහරවිට කට්ටිය ස්කූල් වැඩවලට කරන කට්ටියට උනත් මේක ගොඩක් වැදගත් වෙයි. ගේම් එකක් ප්ලේ කරනවා දැන් මොබයිල් එකෙන් ගේම් එකක් ප්ලේ කරනවා උනත් ඔයාලට පුළුවන් මොබයිල් ගේම් එකේ ප්ලේ කරන්න ඒ ඔක්කොම දේවල් ඔයාගේ ලැප් එකේ හරි ඩෙස්ක්ටොප් එකේ හරි ස්ක්‍රීන් එකෙන් බලා ගන්න. ඉතින් අපි අද වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මේ දෙක කරන්න කියලා. ඒ වගේම තව දෙයක් පුළුවන් මේ software එකේ ඔයාගේ PC එක හරි ලැප් එක හරි මේ control කරන්න පුළුවන් මොබයිල් ෆෝන් එකකින්. ඉතින් අපි ඔක්කොම ගිහිල්ලා බලමු අද වීඩියෝ එකකින්. ඉතින් වීඩියෝට යන්න කලින් අපේ SKTech YouTube channel එක තාම subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. හොඳයි අපි අද වීඩියෝ එකට යමු. ඉතින් මං ඉස්සෙල්ලාම ඔයගලට කියලා දෙන්න ඉස්සෙල්ලාම PC එකෙන් කොහොමද මේ software එක download කරගන්නේ කියලා. ඔයා ඉස්සෙල්ලාම Google එකට යන්න. Google එකට ගිහිල්ලා search කරන්න let's view කියලා. ඉතින් මම මේ software එක download කරගන්න link එක මගේ description එකෙන් දාලා තියන්න. එතනින් ඔයගලට ගිහිල්ලා මේක download කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලටයි මේ වගේ තැනක් මෙන්න මේ ඉහළම තියෙන site එකට යන්න. මේ සයිට් එකට ගියාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි ආවෙන්නේ. ඊළඟට මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් කියලා දැනගන්න. අන්න ඒක ඩවුන්ලෝඩ් කෙනෙක් ක්ලික් කරන්න. ඒක ඩවුන්ලෝඩ් කෙනෙක් ක්ලික් කරාට පස්සේ මේ software එක ඔයගොල්ලෝ පරිගණක ඩවුන්ලෝඩ් වෙයි. ඊළඟට තියෙන ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් මම මෙතනින් දැන් මේක ඕපන් කරගන්නවා. yes කරනවා. හොඳයි ඔයගොල්ලෝ ඊට පස්සේ තියෙන මේක ඉන්ස්ටෝල් කරගන්න. ඉතින් ඔයගොල්ලන්ට පුළුවන් මේක කැමති ලොකේෂන් එකක් දෙන්නද මම දැනට පාර්ෂන් එකේ තමයි ඒ ඩිෆෝල්ට් එන විදිහටම තියාගෙන ඉන්ස්ටෝල් කියන එක ක්ලික් කරනවා. හොඳයි ඔයගලට මේ software එක install වුණාට පස්සේ මේ වගේ install successfully කියලා වැටෙයි. ළඟට ඔයාලට තියෙන මෙතන open කියන click කරන්න. open now. හොඳයි ඉතින් මේ විදිහට ඔයගල software එක open වෙද්දි මෙතන security alert එකක් එයි. මෙන්න මේක allow access කියන එක දෙන්න. සමහර කට්ටියට නැති වෙන්නත් පුළුවන්. ඉතින් මේ විදිහට තමයි මේ software එක open වෙන්නේ. ඉතින් අපිට PC එකෙන් කරගන්න තියෙන්නේ මේ software එක install කරගන්න එක තමයි. ඊට පස්සේ තව විශේෂ දෙයක් තියෙනවා. ඔයගොල්ලෝ කියන්නේ මේ ක්‍රමයේදී ඔයගොල්ලන්ට screen එක mirror කරන්න ඕන නම් ඔයගොල්ලෝ mobile phone එක සහ PC එක එකම network connection එක තියෙන්න ඕනේ. උදාහරණයක් විදිහට Wi-Fi connection එකක් ගත්තොත් එකම Wi-Fi connection එකකින් වගේ PC එකත් නැත්නම් internet ලැබිලා තියෙන්න ඕනේ. ඔයගොල්ලෝ තමයි mobile phone එකට ඒ connection එකෙම internet ලැබිලා තියෙන්න ඕනේ. same network connection එක තිබ්බොත් තමයි මේ වැඩේ කරගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපිට PC එකෙන් කරගන්න තියෙන මේ software එක install කරගන්න එක තමයි. ඊට පස්සේ අපි මම ඊළඟට කතා කරන්නම් mobile phone එකෙන් අපිට කරගන්න තියෙන වැඩ ටික. හොඳයි මම mobile phone එකේ screen එකට යන්නම් දැන්. හොඳයි ඉතින් ඔයගොල්ලෝ mobile phone ඔයගොල්ලෝ Play Store එකට ගිහිල්ලා ඔයාලට පුළුවන් let's view කියලා මේ search කරන්න. let's view කියලා search කරාට පස්සේ ඉතින් මේ අපිට මේ software එක පෙන්නයි. ඉතින් මම දැනටමත් install කරන් තියෙන මගේ phone එකට ඔයාලට මෙතන install කියලා ඇති. ඒක ඉතින් install කරගන්න එක පොඩි දෙයක් හින්දා මම ඒක මේ high කරන්නේ. ඉතින් ඔයාලට ඒක install කරගත්තට පස්සේ ඔයාලට මේ විදිහට software එක පෙන්නයි let's view කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඉතින් open කරගන්න. open කරගත්තට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි වාගේ ඉන්නේ. මෙතන ඉහළින්ම පෙන්නනවා වාගේ Wi-Fi එක මොකක්ද කියලා. ඒ වගේම වාගේ IP address එකත් පෙන්නනවා. ඒ ඔයගොල්ලෝ මෙතන බලා ගන්න පුළුවන් reconnected කියලා. වාගේ මෙතන හදිස්සියේ හරි මගේ දැන් මෙතන පෙන්නනවා let's view SKTech show කියලා මගේ කම්පියුටර් එකේ
මම දාලා තියෙන name එක SKTech show කියලා පෙන්නනවා. හරි සරි වගේ මේක මේ විදිහට පෙන්වුවේ නැත්නම් වගේ නම ඔයාලට පුළුවන් මෙතන මේ කනෙක්ට් කියලා තියෙන තැනින් එකපාරක් ටච් කරන්න. එතකොට ඔයාලට මේක නැවත පෙන්නයි. ඉතින් ඔයගලට ඊට පස්සේ කරන්න තියෙන්නේ මේ let's view වගේ මෙන්න මෙතන ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකකට එනවා. ඔයාලට මෙතන ආවට පස්සේ පුළුවන් phone screen mirror කියන එක ක්ලික් කරන්න. start now කියන එක දෙන්න. හොඳයි ඔයගලට දැන් පේනවා ඇති මගේ ස්ක්‍රීන් එක මොබයිල් ස්ක්‍රීන් එක මේ මගේ ලැප් එකට මිරර් වුණා. ඉතින් මම කරන ඕන වැඩක් මගේ ස්ක්‍රීන් එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මම මේකේ තව තියෙන සෙටින් ඔයාලට කියලා දෙන්න. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇප් එකට ගිහිල්ලා මෙතන මී කියලා ඔප්ෂන් එකක් තියෙනවා. අන්න එතනින් ඔයාලට මෙතන සෙටින් අයිකන් එකට යන්න. සෙටින් අයිකන් එකට ගියාට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් resolution එක වැඩි කරන්න. එතකොට තව වෙන මේකේ quality වැඩි වෙනවා. resolution එක වැඩි කරන්න පුළුවන්. මම දැන් ඒක වැඩි කරලා පෙන්නන්න. මේ resolution මේ වැඩි කරද්දී ඔයාලට නැවත මේ reconnect වෙන්න වෙනවා. ඉතින් මම ඒ ඔක්කොම setting හදලා ඔයගොල්ලන්ට පෙන්නන්න. ඒ වගේම තමයි මෙතනින් mirror quality එක වැඩි කරන්න පුළුවන්. මම දෙන්නම් උපරිමයට. ඒ වගේ තමයි මෙතන පුළුවන් මෙන්න මෙතනින් ඔයාලට මේ ඔයාලට ෆෝන් එකේ mic එක on කරන්න පුළුවන්. ඔයාලා කතා කරන ඕනම දෙයක් ෆෝන් එකෙන් කතා කරන දෙයක් ඔයගේ සමහර sound system එකක් තියෙනවා කියන්නේ PC එකේ. අන්න එතකොට ඔයා කතා කරන දේවලුත් ඒ sound system එක යනවා. ඒ sound එකත් ඕනනම් අපිට ගන්න පුළුවන් මෙතනින්. හොඳයි. හොඳයි මම මේ විදිහට setting ටික හදාගෙන නැවත මම reconnect කරලා පෙන්නන්න. හොඳයි මේ විදිහට ඉතින් ස්ක්‍රීන් එක මේ විදිහට mirror වෙනවා. මම දැන් ඔයගොල්ලන්ට පෙන්නන්නම් ගේම් එක ප්ලේ කරලා. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ මොබයිල් එකෙන් ප්ලේ කරන ඕනම ගේම් එකක් වුණත් මේ විදිහට ඔයාගේ ස්ක්‍රීන් එකෙන් බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. ගොඩක් පහසුයි මේ දේ කරගන්න මේ let's view කියන app එකෙන්. ඔය ෆිල්ම් එකක් බලනවනේ ඒකත් කිසි ප්‍රශ්නයක් නැතුව මේ විදිහටම කරගන්න පුළුවන්. ඉතින් මේ විදිහට ඔයාලට මොන ගේම් එකක් වුණත් ප්ලේ කරන්න හැකියාව තියෙනවා. මම දැන් මෙතනින් අයින් වෙන්න. ඉතින් මම හිතනවා ඔයාලට ඒක කොහොමද තේරෙන්න ඇති. මම ඒක කියලා දෙන setting ටික ඔයාලට පුළුවන් තව ඔයාලට පුළුවන් පරිගණකයනොත් මේ quality එක තව වැඩි කරගන්න ඔය screen එක මිට වෙන එක. ඉතින් ඔයාලට මෙතන තියෙනවා එරි කැලේ තුනක් වගේ තැනක්. අන්න එතනට ගිහිල්ලා මේ setting කියන තැනින් ඔයාලට කැමති විදියට මේ setting වෙනස් කරගැනීම හැකියාවක් තියෙනවා. resolution එක තව වැඩි කරගන්න හැකියාවක් තියෙනවා. මේ display setting වල ගිහිල්ලා setting ඔක්කොම වෙනස් කැමති විදියට වෙනස් කරගැනීම හැකියාවක් තියෙනවා. මම ඉතින් ඒ ඔක්කොම එකින් එකට කියන්නේ වීඩියෝ දික් වෙන හින්දා මම ඊළඟට ඔයගොල්ලන්ට කියලා දෙන්න කොහොමද ඔයගොල්ලෝ ලැප් එකේ හරි PC එකේ හරි ස්ක්‍රීන් එක මේ මොබයිල් ෆෝන් එකෙන් කන්ට්‍රෝල් කරන්න කියලා. ඉතින් ඒකට ඔයගොල්ලෝ let's view කියන app එකටම තමයි යන්න ඕනේ.
ඊට පස්සේ නැවතත් අර විදිහටම ඔයගොල්ලෝ පරිගණකයේ name එකත් එක්ක මෙතන let's view කියලා වැටි අන්නේ ක්ලික් කරනවා. ඊට පස්සේ ඔයගොල්ලෝ පහලින් තියෙනවා මෙතන computer screen mirror කියලා එකක්. අන්නේ ක්ලික් කරන්න ඕනේ. ඊට ඔයගොල්ලෝ පරිගණකයෙන් ඒක මේ access ඉල්ලයි මෙතන allow කියන එක ක්ලික් කරන්න. හොඳයි ඔයගොල්ලන්ට පේනවා ඇති මගේ මම ෆෝන් එකෙන් තමයි දැන් මේ මගේ ලැප් එක මේව කරන්න. ඉතින් මම මයි කම්පියුටර් එක ඕපන් කරලා පෙන්නන්න. ඉතින් මේ විදිහට ලැප් එකේ ස්ක්‍රීන් එක මේව කරන්න පුළුවන්. මම දැන් ඔයගොල්ලෝ පේනවා ඇති මම මොබයිල් ෆෝන් එකේ අඳින දේ මගේ ලැප් එකේ ස්ක්‍රීන් එකේ මේ විදිහටම වෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන්ට පුළුවන් ඔයගොල්ලෝ ෆෝන් එකේ ස්ක්‍රීන් එක ඔයගොල්ලෝ පරිගණකයේ ස්ක්‍රීන් එක ඔයගොල්ලෝ මොබයිල් ෆෝන් එකට ඒ විදිහට මිරර් කරන්න. ඉතින් මේ software එක ගොඩක් හොඳ software එකක්. මේකට සාමාන්‍ය data ලොකුවටම කැපෙන්නේ නැහැ. එහෙම ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයගොල්ලන්ට පුළුවන් පාවිච්චි කරලා බලන්න. ඉතින් මේ software එක download කරගන්න link එක මම දාලා තියන්න පාර description එකේ එතනින් ගිහලා download කරගන්න. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකත් ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති. ගොඩක් අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති. පහසුවෙන්ම ඔයගොල්ලන්ට screen එක මේකේ mirror කරගැනීම කියාවක් තියෙනවා. මේකේ තව features තියෙනවා screen record කරන්න. ඒක පුළුවන් ඔයගොල්ලෝ පරිගණකයේ ඉඳන් ෆෝන් එකේ screen එක record කරගන්න පුළුවන්. ඒ වගේ ගොඩක් features තියෙනවා. ඔයගොල්ලන්ට ඒවත් ඉතින් බලලා මේව කරගන්න පුළුවන්. ඉතින් මම වීඩියෝ එක දික් වෙනින් ඉඳන් හැම දෙයක් ගැනම කතා කරන්නේ නැහැ. ඉතින් මම හිතනවා මේ වීඩියෝ වලට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝ ලයික් කරන්න. ඒ වගේ තමයි මොකක් හරි ගැටලුවක් තියෙනවා පාලින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒකෙන් යාළුවෙක්ටත් වැදගත් වෙයි කියලා හිතනවා ෂෙයා කරන්න. ඒ වගේ අපේ channel එක තාමත් subscribe කරලා නැත්නම් අපේ channel එක subscribe කරලා notification bell icon එක click කරන්න කියලා ඉල්ලනවා. ඉතින් මම අද මේ වීඩියෝ නවත්තනවා. ඔයගොල්ලෝ සියලු දෙනාටම සුබ දවසක්.